මචං බවුන්. මොනවද යකෝ මෙතන වෙන්නේ? තොපි බොනව නේද? මම තොට කොච්චර කියලා තියෙනවද මේ ගේ ඇතුලේ බොන්න එපා කියලා. මේ මොකද මේ? මේ පව්කාර යාළුවෝ ආශ්‍රය කරන්න එපා කියලා මං තොට කොච්චර කියලා තියෙනවද? යකෝ ගල් අරක්කු බෝතලේ කඩද්දි ළඟට එන යාළුවෝ එකෙක්වත් තොට අසනීපයක් වෙච්ච වෙලාවට සේලයින් බෝතලේ කට්ට ගහන්න එන්නේ නෑ දැනගනින්. පළ වෙන ඔක්කොම. දවසකට පස්සේ. රටක යටි. මං බල්ලෝ තොට ඊයේ නේද කිව්වේ මේ ගේ ඇතුලේ නම් බොන්න එපා කියලා? අද අලුත් එවුන් ටිකක්. යකෝ මේ වගේ පව්කාර යාළුවෝ ආශ්‍රය කරන්න එපා තෝ. මම තොට ඊයේත් කිව්වා. අරක්කු බෝතලේ කඩද්දි ළඟට එන යාළුවෝ එකෙක්වත් යකෝ තොට අසනීපයක් වෙච්ච වෙලාවට සේලයින් බෝතලේ කට්ට මේ මූ ඩොක්ටර් කෙනෙක් අරු නර්ස් කෙනෙක්. ඈ? හයි අංකල්. ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර..